ඔයාලට පේනවා ඇති මේ ස්ක්‍රීන් එකේ තියෙන ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක. ඉතින් මේ ෆොටෝ එකේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක මට රිමූව් කරගන්න ඕන. ඉතින් මේ විදිහට ඔයාලා ගාව තියෙන ෆොටෝස් නැත්නම් ඉමේජ් වල බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාලට රිමූව් කරගන්න ඕන නම් මේ වීඩියෝ එකේ හැම පියවරක්ම ස්කිප් නොකර බලන්න. ඉතින් ඔයාලට හිතනවා ඇති අපේ ලැප්ටොප් එකක් එහෙම නැත්නම් කම්පියුටර් එකක් නැතුව කොහොමද ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්නේ කියලා. එහෙම හිතුවනම් දැන් ඒ අදහස අත්හැර ගන්න පුළුවන්. මොකද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා ඔයාලගේ මොබයිල් ෆෝන් එක විතරක් යූස් කරලා කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එකක රිමූව් කරගන්නේ කියලා. ඉතින් මගේ channel එකත් කෙනෙක් ඉන්නවා නම් මගේ channel එක subscribe කරලම ඉන්නකෝ. වීඩියෝ එක හොඳ නම් like එකක් දාලා comment එකක් දාන්නත් අමතක කරනව එහෙම නෙමෙයි. ඉතින් ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ app download කරන app එකට යන්න. මගේ ෆෝන් එකේ නම් Play Store එකට මම යනවා. ඊට පස්සේ search කරන්න background remover කියලා. ඊට පස්සේ මේ ලෝගෝ එක තියෙන app එක install කරගන්න. දැන් app එක open කරනකොට පළවෙනියටම open කරන කෙනෙක්ගෙන් gallery එකේ access ඉල්ලනවා. ඒ access allow කරලම gallery එකට ඇතුල් වෙන්න. ඊට පස්සේ gallery එකෙන් background remove කරන්න ඕන ෆොටෝ එකක් තෝරගන්න. ඊට පස්සේ මම මේ කරන step ටික ඔයාලත් කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලගේ මොබයිල් ෆෝන් එක විතරක් යූස් කරලා බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නේ ෆොටෝ එකක. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් මේ ස්ක්‍රීන් එකේ පේන KineMaster app එකෙන් ඔයාලට පුළුවන් ඔයාලම කියලා වීඩියෝ එකක් හදන්න. ඒ වගේම YouTube channel කරන වෙනුවෙන් මේ වීඩියෝ එඩිටිං app එක ගොඩක්ම හොඳයි. KineMaster app එක පිළිබඳව සම්පූර්ණ වීඩියෝ එක මම මේ විදිහට මගේ channel එකේ දාලා තියෙනවා. ඒකත් නරඹලා ඒකිනුත් ඔයාලා දැනුම ගන්න. ඉතින් මම හිතනවා වීඩියෝ එකත් ඔයාලට වැදගත් වේවි කියලා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.